SL EasyTech channel එකට වෙනදා වගේම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි ශීතකරණය ඔයාලා ගෙදර ඔන් කරද්දී ට්‍රිප් වෙනවා නම් ඒකට බලපාන ප්‍රධාන කාරණා 6ක් ගැන. ඔයාට වැදගත්ම වෙන කාරණා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. වීඩියෝ කරන තුරු නැදී සිටින්න. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe එකක් දාලා channel එකත් එක්ක එකතු වෙන්න. හොඳයි අපි දැන් වීඩියෝ එකට යමු. මේ වීඩියෝ එක කරේ ඔයාලා ගොඩක් ඉල්ලපින්දා මේට සමාන වීඩියෝ මම කරලා තියෙනවා. හොඳයි මම දැන් ඔයාලට ශීතකරණය ඔන් කරද්දී ට්‍රිප් වෙන්න බලපාන පළවෙනි කාරණාව කියලා දෙන්නම්. කම්ප්‍රෙසර් එකේ වයරින් එක ෂෝට් වුණාම ඒක වෙන්නේ මෙහෙමයි. අපි ශීතකරණය ගොඩක් කල් පාවිච්චි කරද්දී රත් වෙලා කාලයක් යනකොට වයරින් ෂෝට් වෙනවා. එතකොට අපි ශීතකරණය ඔන් කරද්දී ට්‍රිප් වෙනවා. මේ දේ ඉක්මනටම ශීතකරණයට වෙන්න බලපාන ප්‍රධාන හේතුව තමයි ඕවර්ලෝඩ් එකයි තර්මෝස්ටැට් එක හරියට වැඩ කරන්නේ නැති වුනහම එතකොට කම්ප්‍රෙසර් එක ගොඩක් රත් වෙනවා. තර්මෝස්ටැට් ඕවර්ලෝඩ් චෙක් කරන විදිය ගැටලු තියෙනවා නම් මම වෙනම වීඩියෝස් කරලා තියෙනවා ගිහිල්ලා බලන්න ප්ලේලිස්ට් එකට. හරි මම ඔයාලට ඊළඟ කාරණේ කියලා දෙන්නම්. ඔයාලා ශීතකරණයේ කාලයක් දාන්න නැතුව තිබ්බොත් එහෙම ඒ කියන්නේ පිස්ටන් හිර වෙනවා. එතකොටත් කම්ප්‍රෙසර් එක හිර වෙලා ට්‍රිප් වෙනවා. ඒ කියන්නේ ශීතකරණයේ කම්ප්‍රෙසර් එකේ තියෙන ඔයිල් එකක් ඒක හරියට වැඩ කරන්න නම් ශීතකරණය පාවිච්චි කරන්න ඕන. එහෙම නැතුනොත් පිස්ටන් හිර වෙලා කම්ප්‍රෙසර් එක ඔන් වෙන්නේ නැහැ. එතකොට මෝටරේ කැරකෙන්නේ නැති වෙනවා. එහෙම වුණාම ට්‍රිප් වෙනවා. මේ විදිහට වුණොත් එහෙම කම්ප්‍රෙසරේ වයරින් එක පිච්චිලාම යනවා. ඊළඟ කාරණේ තමයි ශීතකරණයේ කැපැසිටර් එක පිච්චුණාමත් මේ විදිහට වෙනවා. මේ කොටස බලා ගන්න පුළුවන් සමහර ෆ්‍රිජ් වල විතරයි. හැම එකටම මේ කොටස එකතු කරලා නැහැ. කම්ප්‍රෙසර් එක ඔන් වෙද්දි තමයි මේක ඕන වෙන්නේ. මේකෙන් වෙන්නේ රීලේ එකෙන් එන වැඩේමයි. ඒ කියන්නේ ස්ටාර්ට් එකට කරන්ට් එක ලබලා දෙන්නේ මෙන්න මේ කොටසෙන්. මේ කැපැසිටර් එක පිච්චුනහම වෙන්නේ කම්ප්‍රෙසර් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. මොකද රන් එකට කරන්ට් එක යනවා ස්ටාර්ට් එකට කරන්ට් එක දෙන්නේ නැහැ. ඒ කියන්නේ රන් එකට කරන්ට් එක යනවා කියන්නේ රනින් වයරින් එක වැඩ කරනවා. ස්ටාර්ට් එකක් තමයි දෙන්නේ නැත්තේ. එහෙම වුණාම වයරින් එක රත් වෙනවා. එතකොට හරියට බ්‍රේකර් එක වැඩ කරනවා නම් බ්‍රේකර් එක ඔෆ් වෙන්න ඕන. එතකොට කම්ප්‍රෙසර් එක ආරක්ෂා වෙනවා. අනිත් කාරණේ තමයි ශීතකරණයේ වයරින් එක මීයෝ කාපුවාම මේ දේ නම් ඔයාලා බොහෝ දිනකට වෙලා ඇති. ඒ කියන්නේ කාලයක් වා ශීතකරණය පාවිච්චි කරන්න නැතුව හිටපුවාම කම්ප්‍රෙසර් එක ගාව මීයවිලා කුඩු හදනවා. ඒකල්ලා එතන වටේ තියෙන වයර් ටික ඔක්කොම කාලා දානවා. ගොඩක් වෙලාවට මේ දේ වෙනවා මේ විදිහට පාවිච්චි කරන්න නැතුව තිබ්බාම. ඊළඟ කාරණේ වාට ගොඩක් වැදගත් වෙයි. මේක වෙන්නේ වාගේ නොදැනුවත්කම නිසා. ඒ තමයි ශීතකරණයට වතුර ගියපුවාම මේක වෙන්නේ ශීතකරණයේ ෆ්‍රීසර් කොටසේ අයිස් බෙදුනහම ඔයා ලෝහ දෙයක් ඒ කියන්නේ පිහියක් වගේ දෙයක් භාවිතා කරලා අයිස් කඩන්න ගියපුවාම ෆ්‍රීසර් එකේ තහඩු කොටසට හානි වෙනවා. එතනින් ගෑස් එළියට එනවා. ඊට පස්සේ අයිස් බැඳිලා තියෙන අයිස් ටික ඔක්කොම වතුර ටික ඇදලා ගන්නවා කම්ප්‍රෙසර් එකේ බට් ලයින් එකට. ඊට පස්සේ බට් ලයින් එක දිගේ ගිහිල්ලා කම්ප්‍රෙසර් එකේ පිස්ටන් හිර වෙලා කම්ප්‍රෙසර් එක වැඩ කරන්නේ නැතුව යනවා. එතකොට කම්ප්‍රෙසර් එක වැඩ කරන්නේ නැතුනම ට්‍රිප් වෙනවා. මේකෙන් වාට ලොකු මුදලක් කරනවා මේක හදාගන්න. මොකද කම්ප්‍රෙසර් එක අලුතෙන් දාන්නත් වෙනවා. ඒ වගේම ගෑස් කරන්නත් වෙනවා. ඒ වගේම තව දෙයක් බලපානවා මේක වෙන්න. ඔයාගේ ශීතකරණයේ වතුර එකතු වෙන ඩ්‍රේන් ප්ලේට් එක තියෙනවා. ප්ලේට් එකට බට් ලයින් එකක් දාලා තියෙන්නේ. ඒක දිරපුවාමත් එතනින් ගෑස් ලීක් කළා කම්ප්‍රෙසර් එකට වතුර අදින්න පුළුවන්. එහෙම වුණාමත් කම්ප්‍රෙසර් එක පිච්චෙනවා. මේ දේවල් ගොඩක් දෙනෙකුට වෙන්න පුළුවන්. ඒ හින්දා දැනුවත් වෙලා ඉන්න. ඊළඟ කාරණෙත් ඔයාට ගොඩක් වැදගත් වෙනවා. ඔයා දැනට ශීතකරණයක් පාවිච්චි කරනවා නම් ඒ වගේම අලුතෙන් ශීතකරණයක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම මේ ගැන දැනුවත් වෙලා ඉන්න. ඒ තමයි ශීතකරණයේ විදුලියට සම්බන්ධ කරන්න යන ප්ලග් එක. මේකට දීලා තියෙන බ්‍රේකර් එකෙන් ඔයා හොට් ප්ලේට් එකක් ඒ වගේම අයන් එකක් වගේ දෙයක් වැඩියෙන් කරන්ට් එක ගන්න ඕනම දෙයක් භාවිතා කරනවා නම් ශීතකරණයට හානි වෙන්න පුළුවන්. කම්ප්‍රෙසර් එක ඔන් වෙද්දී ටිකක් කරන්ට් එක ගන්නවා. එතකොට බේකරේ වැටෙනවා කියන්නේ වගේ ශීතකරණයට හොඳ නැහැ. මොකද එතකොට කම්ප්‍රෙසරේ හානි වෙලා වාට අලුතෙන් කම්ප්‍රෙසරයක් තියන්න වෙයි. ඒ වුණොත් ඔයාට ලොකු ඉදමකුත් යනවා. ඒ නිසා ඔයත් මේ ගැන දැනුවත් වෙලා ඉන්න. මම හිතනවා අද මම ඔයාලට වැදගත් වීඩියෝ එකක් ගෙනාවා කියලා. මේකෙන් ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිත්තර බලා ගන්න ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක අමතක නොකර subscribe කරලා තියාගන්න.